Hello guys, ඉතින් welcome back to BZ Game for You channel. ඉතින් අද සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා තවත් ජූනි මාසේ එන්න තියෙන සුපිරිම සුපිරි වෙන සෙට් එකක් ගැන ගන්න. ඉතින් thumbnail දැක්ක විදිහටම සුපිරිම සුපිරි වෙන සෙට් එකක් මේ පාරත් එනවා 100%ක් ෂුවර් ඉවෙන්ට් සෙට් එක. ඉතින් අපි යන් වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න හැමෝම. ඉතින් ඔන්න පළවෙනිටම තියෙනවා Naruto chapter 2 event එකත් එක්ක එන සුපිරිම සුපිරි කිට් හයක් එන්න තියෙනවා. අපි කිට් හය එන්න කලින් යමු ට්‍රේලර් එක බලන්න. ඉතින් මේක බලලා ඔයාලාම කමෙන්ට් කරා යම් මේ කිට් එක හොඳද? මේකත් එක්ක තව කිට් සුපිරිම කිට් හයක් වගේ එනවා. ඒ ට්‍රේලර් එක බලලා ඉස්සෙල්ලා කමෙන්ට් කරා යම් මේක හොඳද කියලා. ඉතින් අපි යන් ට්‍රේලර් එක බලන්න. හොඳයි, දැක්ක විදිහට තමයි ඉතින් අපිට 2025 අගෝස්තු මාසයෙන් Naruto chapter 2 event එක එනවා කියලා තියෙන්නේ. Naruto chapter 2 event එකත් එක්ක තවත් සුපිරිම කිට් එකක් එනවා. ඉතින් ඒ කිට් එකත් ගන්න ජෙම් රෙඩි කරලා තියාගන්න. අපි දැන් ඊළඟට ඒ කිට් එක බලන්න. හොඳයි නම් මේ තියෙන්නේ කිට් එක. මේක සුපිරිම සුපිරි කිට් එකක්. ඉතින් මේකෙන් කිට් තුනක් ඉතින් ඩයමන්ඩ් රොයල් එකට එන්නත් පුළුවන්, නැත්නම් ඩිස්කවුන්ට් එකට හෝ මිස්ටර් ෂොප් එකට එන්න පුළුවන්. මේකෙන් කිට් දෙකක් හෝ තුනක්. ඉතින් මේක සුපිරිම කිට් එකක්. ඉතින් සුපිරිම ඩිසයින් කරලා තියෙනවා ගාරින මේ පාරත් මේ Naruto chapter 2 එකට සුපිරිම කිට් එකක්. ඉතින් මේ කිට් එකත් ගන්න ඉතින් ගොඩක් ජෙම් එකයි කියලා මං හිතනවා. ඉතින් ජෙම් රෙඩි කරලා තියාගන්න. හොඳයි නේද? ඊළඟට තියෙන්නේ ගෝල්ඩ් ක්‍රිමිනල් එකත් එක්ක එන්න තියෙන සුපිරිම සුපිරි ටීම් ඉමෝට් එක. මේක ජූලි 6 එනවා කියලා තියෙනවා. ජූලි 4 තමයි ගෝල්ඩන් ක්‍රිමිනල් බන්ඩල් එක එනවා කියලා තියෙන්නේ. ඉතින් සුපිරිම සුපිරි ඉමෝට් එක. ඉතින් ඒකත් නිකන් ලස්සනට අමුතුව ඩිසයින් කරලා තියෙනවා ගරින. සුපිරිම සුපිරි ඉමෝට් එක. මේකත් ගන්න ඔයාලා ජෙම් රෙඩි කරලා තියෙනවා. මං හිතන්නේ 1500ක් ඇයි. මෙන්න මේ ග්‍රූප් ඉමෝට් එකත් ගන්න. හොඳයි, ඉතින් ඊළඟට මිස්ට්‍රි ෂොප් එකක් එනවා කියලා තියෙනවා. ජූලි 6 වෙනිදා එන්න කියලා එනවා කියලා තියෙනවා මිස්ට්‍රි ෂොප් එකක්. ඒකත් හරියටම ෂුවර් එකක් නෑ එයිද කියලා. මෙන්න මේ බන්ඩල් එක හොර කලින් පෙන්වපු බන්ඩල් එක එන්නත් පුළුවන් මිස්ට්‍රි ෂොප් එකට. මේ බන්ඩල් එක මං හිතන්නේ එයි මේ පාර මිස්ට්‍රි ෂොප් එකට. හොඳයි, ඉතින් ඔය බන්ඩල් ටික තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න ඔක්කොම. තවත් කෙනෙක්ට දකින්න අනිවාර්යෙන් ලයික් එකක් දාගෙන යන්න. සබ්ස්ක්‍රයිබ් 2000ට අපිට තියෙන තව 300ක් වගේ පොඩි පොඩි ගාණක්. සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යයෙන්ම මේ සබ්ස්ක්‍රයිබ් 2K යන්න. එහෙනම් ඉතින් goodbye.